Point. ඒක මට පෙන්නන්නේ නෑ නේ. ඔයා බය පෙන්නනවද? මේ තමයි නයනක යාළුවේ. මේ තමයි අපි හැමෝටම පොර ටෝක් දෙන නයනක. මේ අම්මට උඩු අර ඒ ලස්සනයි. මේ බලපන් මේ පැත්තෙන් මරියානා අගාධය පේනවා. නයනක කියන්නේ මචං තනිකරම ක්‍රේසි වයිබ් එකේ ඉන්න ක්‍රේසි ඩයල් එකක්. හරිද? මේ තමා මචං නයනකට මචං මලබද්ධය හැදුන අවස්ථාවක ගහපු කොට. හරිද? මේ මලබද්ධය හැදිච්ච වෙලාවක නයන ගත්ත ෆොටෝ එකක්. එයා කිව්වා මේ දවස්වල පොඩ්ඩක් මේ බොක අවාරයට යන්න කියලා. හරිද? නයනක. ඒක ලස්සනයි. හරිද? හැබැයි නයනක හරිද ඔබට තියෙන්නේ මචං හරිම ලස්සන මූණක් බං. ඒ කියන්නේ ඒකට කොල්ලෝ වශී වෙනවා කියන එක නෙමෙයි. ඒක මචං ඒ මූණ වෙන කාටවත් සමාන කරන්න බෑ බං. ඔබටම යුනික් මූණ. ඌ එක්ක සමාන කරන්න බෑ. නයනක එහෙනම් ඔයා පරාජය බාර ගන්නවද? පරාජය මං අනිවාර්යෙන් බාර ගන්නවා. සෝල්ව් එකකින් මටත් පිළිගන්න. දැන් ඔයා මාස්ටර් අයියා ප්ලේ කරන එක පැත්තෙන් දැක්කනේ මම කනවා මාස්ටර් එකෙන් කනවා බලන්න මගේ වීඩියෝ එකට අනිවාර්යෙන් හිත දානවා බලන්න කියන්නේ. ඔන්න කට්ටිය නයනකව දන්න මට වඩා උඹව දන්නවා මේ ඉන්න කට්ටිය. මේ ඉන්න කට්ටිය නයනකව දන්නවනේ. දැන් නයනක දැන් නොගහපු ලයිව් එකක් නෑ. හරිද? දැන් ෆ්‍රී ෆයර් වේදිකාවේ නයනකට ගහපු මටත් හැබැයි මට නොගහපු එකෙක් නෑ ඇත්තටම ගහන ඩොග්ස්ලා විතරයි. ඊව් මෙයා හරිම වල් බොයිස්. ඕකේ නයනක එන්න අපි ලොබියට පොඩ්ඩක් කතා කරලා. හරි නයනක. නයනක ටොප් අප් කරනවද ගේම් එකට? ඇකවුන්ට් එක බයි කරපු එකක්ද?